पितागेत पुत्रयागेत स्पिरितु सांतुगेत नामेन आमेन अति शुशुद्धो देवी पियानने नेव मुदासन का सिरिय विदिन्नट अपहट जीवत्वन्नट सरसुनिसा स्तुति प्रशंसा करमु अपगे आदरवंत स्वामिनी कालवारी कंदु मुदुनेन गेलुवावो ඔබ වහන්සේගේ ශ්‍රී රුධිරය මේ උදෑසන ගලා යමට සලස්වා අප පෞල්වල සියලු දෙනාගේ හිස සිට දෙපතුල දක්වා පවිත්‍ර කරමින් අද දින අපහට පැමිණෙන්නා වූ සතුරන්ගෙන් සතුරු කරදර වලින් අප ආරක්ෂා කළ මැනව අද දින අපගේ සිතුවිලි වචන හා ක්‍රියාවලට ඔබ වහන්සේ මඟ පෙන්වූ මැනව අපගේ ජීවිතයේ වැදගත් සිදුවීම් තුල ඔබ වහන්සේගේ ශුද්ධ කැමැත්තට නතුව ක්‍රියා කරන්නට නිරන්තරයෙන් ශුද්ධාත්මයන් වහන්සේගේ මෙහෙයවීම අප පිටුපසින් අප ඉදිරිපසින් වැඩ වසනා බව අප විශ්වාස කරමු අද අප රට තුල ජීවිතය ජීවත් කරන්නට වෙහෙස දරන රටවැසි සියලු දෙනාවම දේව අම්මාගේ සලු සෙවණේ රැකවල් කර ඔබතුමියගේ ආදරයෙන් පුරවා සියලු දෙනා රැගෙන යන මැනව මෑණියනි පාරිශුද්ධ වූ ආත්මයානනි අප සියල්ලන්ටම මඟ පෙන්වූ මැනව අලුත් බලාපොරොත්තු प्रार्थना समगेन ओब वहांसे तुले पमना अपगे जीविते दिरेट रेगने आमेट अप समहत आशीर्वाद कल मेनव शुद्ध उत्रीत्वेट सदा कालें सदा कालेटम महिमयात गौरवयात प्रशंसावत तत्वेवा मेकी दे अपगे स्वामीन वो जीसस क्रिस्तुस वहांसे उदेसाम अपट लबेवा आमीन।